ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් SL මෙනු YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවා හැමෝම අද වීඩියෝ එක ටිකක් වෙනස් වීඩියෝ එකක් වෙයි මං හිතනවා ෆස්ට් ටයිම් තමයි මම මගේ channel එකෙන් මේ සම්බන්ධ වීඩියෝ එකක් කතා කරන්නේ මේ සම්බන්ධව කතා කරොත් හොඳයි කියලා හිතුණා. ඉතින් මං කියන්නම් මොකක්ද අද කතා කරන්න කියලා. සාමාන්‍ය යාළුවනේ අපේ මේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ඩයරි එකක් කියන්නේ ෆොටෝස් ඇල්බම් එකක් මෙන්න මේ වගේ දෙයක් කියන්නේ සාමාන්‍ය පෞද්ගලික දෙයක්. ඒ කියන්නේ ඒක එක්කෝ පවුලේ අය විතරයි බලන්නේ. එහෙම නැත්නම් ඒක තමන් විතරයි යූස් කරන්නේ. මෙන්න මේ වගේ දෙයක්නේ. මොකද අපි ගත්තොත් එහෙම ඇල්බම් එකක් ගත්තොත් එහෙම ඒකේ තියෙන්නේ සාමාන්‍යයෙන් පවුලේ අයගේ ෆොටෝස්, යාළුවන්ගේ ෆොටෝස්, වෙඩින් වලට ගිහිල්ලා ගහ ෆොටෝස්, උත්සව වලට සම්බන්ධව ගහ ෆොටෝස් මෙන්න මේ වගේ අර පවුලේ අය අතර විතරක් ෂෙයා වෙන දෙයක් තමයි සාමාන්‍ය ෆොටෝස් ඇල්බම් එකක් වගේ කියන්නේ. දැන් ෆෝන් එක ගත්තත් තමන් විතරක් යූස් කරන දෙයක්. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකව තවත් කාටවත් දෙන්නේ නැහැ. ඒක දුන්නත් දන්න අඳුරන කෙනෙක්ට දෙන්නේ. දැන් ඔයා විශ්වාස කරනවද ඔයාව යූස් කරන ෆොටෝ එකේ ඔයා කැප්චර් කරන ෆොටෝ එක තව කෙනෙක් බලනවා. ඒ කියන්නේ ඔයා ෆොටෝ එකක් ගැහුවට ඒක ඔයා හිතන්නේ මේක මගේ ෆෝන් එකේ දැන් මම විතරයි දන්නේ. මේක වෙන කවුරුත් දන්නේ නැහැ. නෑ ඇත්තටම කිව්වොත් එහෙම ඒක හැමෝම දන්නවා. ඔයා විතරයි ඒක නොදන්නේ තවත් කෙනෙක් දන්නවා කියලා. මං හිතනවා අද වීඩියෝ එක ගැන කතා කරද්දී ඔයාලට තේරෙනවා කියලා. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ප්‍රයිවසි එක ගැන. දැන් හිතන්න පුළුවන් මට කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මගේ ෆෝන් එකේ එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මගේ ෆෝන් එකේ කවුරුත් බලන්නේ නැහැ. මෙන්න මෙහෙම හිතන කට්ටියට පුළුවන් වීඩියෝ එක අවසාන වෙද්දි තේරෙයි ඔයා මොනවද දන්නේ ඔයාගේ ෆෝන් එක හැමෝම බලනවා. ඔයාට මෙන්න මේ පිළිබඳ ඔයාට අයිඩියා එකක් ලොකු නොලෙජ් එකක් ගන්න පුළුවන් වීඩියෝ එක ඉවර වෙද්දි. එතකොට ඔයාටත් යම් කිසි දැනුමක් ගන්න පුළුවන් ඔයා ෆෝන් එක යූස් කරද්දි කොයි වගේ දේවල් ඔයා කළ යුත්තේ ඔයාගේ ප්‍රයිවසි එකට කොච්චර ඩැමේජ් එකක් කරන්න පුළුවන්ද ඔයා ඔය අතේ තියන් ඉන්න ෆෝන් එකෙන් කියලා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. ඔයාගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා නැත්නම් ඔයාට කිසිම මුදලක් යන්නේ නැහැ. ඉස්සරහටත් මේ වගේ තාක්ෂණික වීඩියෝස් බලන්න අවශ්‍යයි කියලා හිතනවා නම් දැන්ම වීඩියෝ එකට තියෙන රතුපාට subscribe button එක click කරා. එතනින් එන bell එක all notification click කරාතොත් අපි වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාගේ phone එකට notification එක කරා ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක like දාන්න යාළුවන්ට share කරන්න. ඔයාගේ smartphone එක නිසා ඔයාලට මොකක් හරි ගැටලුවක් ඇති වෙලා තියෙනවා නම් යාළුවන්ටත් දැනගන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයාගේ ගැටලුව විසඳගත්ත හැටි අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ටත් ගොඩක් වැදගත් වෙයි. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ යාළුවන්ටත් වැදගත් කියලා හිතනවා. ඔයාගේ සියලුම social media තුල contact list එකේ WhatsApp list එකේ අනිවාර්යෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. හරියානේ දැන් මම ඔයාලට වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා දැන් ඔයා මොකක් හරි ෆොටෝ එකක් කැප්චර් කරොත් එහෙම එහෙම නැත්නම් ඔයා කාත් එක්ක හරි chat කරොත් එහෙම ඔයා හිතන්නේ chat කරන කෙනයි ඒ ෆොටෝ එක ඔයා කාට හරි යාළුවෙක්ට පෙන්නොත් ඒ යාළුවයි ඔයා කවුරු හරි එක්කෙනෙක් එක්ක chat කරොත් ඒ chat කරන කෙනයි ඔයා විතරයි ඒ තොරතුරු දන්නේ කියලා නෑ. ඇත්තටම කිව්වොත් එහෙම ඒක හැමෝම දන්නවා. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රයිවසි එක ඔයාට ලොකු ඩැමේජ් එකක් කිරීමේ හැකියාව තියෙනවා. දැන් ඊට කලින් මම කියන්නකෝ දැන් උදාහරණයක් විදිහට ඔයා WhatsApp එක use කරද්දී දැන් ගොඩක් වෙලාවට ට්‍රෙන්ඩ් එක තමයි mod WhatsApp. දැන් mod WhatsApp ගත්තාම දැන් අනිත් සාමාන්‍ය normal application එක හා සසඳද්දී මේකට වඩා features ගොඩක් අපිට mod එක ලබා ගන්න පුළුවන්. එනකොට ඔයා හිතුවද ඇයි මේ mod එක Play Store එකට දීලා නැත්තේ කියලා? සාමාන්‍ය අපි හැමෝම දන්නවා Play Store එකට product එකක් දෙනවා නම් security එක අතින් 100%ක් තියෙන්න ඕනේ. product එක හොඳ quality එකක තියෙන්න ඕනේ. security එක හොඳටම තියෙන්න ඕනේ Play Store එකට product එකක් දෙනවා නම්. දැන් එහෙම product එකේ quality එකක් නැති හින්දා තමයි මේ mod WhatsApp කියන එක අපිට Play Store එකෙන් download කරගන්න බැරි. දැන් ඔයාගේ අතේ තමයි තීරණේ තියෙන්නේ ඔයා ඉස්සරහට mod WhatsApp use කරනවද නැද්ද කියන එක. ඊළඟ කාරණාව තමයි දැන් ඔයා browser එකක් ගොඩක් වෙලාවට browser එකක් use කරද්දී ඔයාලට warning එනවා. මොකක් හරි වගේ ෆෝන් එක ඉක්මනට ක්ලීන් කරන්නට එහෙම නැත්නම් ඔයාට iPhone එකක් හම්බෙලා තියෙනවා ඔයාට රුපියල් ලක්ෂයක් හම්බෙලා තියෙනවා ඩොලර් 100ක් හම්බෙලා තියෙනවා ඉක්මනට ඔයාගේ gift voucher එක ලබා ගන්නට මෙන්න මෙහෙම ads අපිට notification හරහා එහෙම නැත්නම් අපේ ෆෝන් එකේ browser එක එකපාරටම use කරද්දී පොඩි time එකක් ගිහිල්ලා warning එකක් ඇවිල්ලා පොඩි දැනුවත් කිරීම කරනවා ඇත්තටම ඇයි මෙහෙම එන්නේ දැන් ඔයා මෙන්න මෙහෙම මොකක් හරි ඔයාට ආවොත් එහෙම මෙන්න මෙහෙම අපිට අපි හිතමු මෙන්න මේ වගේ මැසේජ් එකක් දැන් ඔයාට එනවා. ඔයාගේ ෆෝන් එකේ ඔන්න වෛරස් පිරලා තියෙන්නේ. ඉක්මනට මෙන්න මේ අදාළ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ෆෝන් එකේ තියෙන වෛරස් ටික ක්ලීන් කරලා ඉක්මනට ෆෝන් එක අප්ඩේට් කරන්න කියලා මෙන්න මෙහෙම අපිට එනවා. දැන් ඇත්තටම කිව්වොත් එහෙම මෙන්න මේ විදිහටම අපිට මැසේජස් එනවනේ. අපි Chrome වගේ වෙබ් බ්‍රවුසර් එකක් යූස් කරලා මොකක් හරි වෙබ් එකට ඇක්සස් ගන්න යද්දී
මෙන්න මේ වගේ අනිවාර්යෙන් අපිට මැසේජ් එකක් එනවාම තමයි. ඒක ඔයාටත් එනවා මටත් එනවා. ඇත්තටම මෙහෙම එන්නේ දැන් මෙන්න මෙහෙම ආපු ගමන් අපි මොකද කරන්නේ? ඒ ඇප් එක ඉන්ස්ටෝල් කරනවා. ඉන්ස්ටෝල් කරපු ගමන් මොකද වෙන්නේ? මෙන්න මේ වගේ ෆෝන් එකේ සෙටින් වලට යනවා. සෙටින් එකට ගිය ගමන් මොකද වෙන්නේ? ඔන්න ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එක ඔයා යූස් කරන්න අවශ්‍යයි නම් ෆෝන් එකේ තියෙන වෛරස් ටික ඔයාලට ක්ලීන් කරගන්න අවශ්‍යයි නම් ඇප්ලිකේෂන් එකෙන් කියනවා ඔයාගේ ෆෝන් එකෙන් ඇක්සස් දෙන්න. ෆෝන් එකේ සෙටින් එක ඊට පස්සේ ඔටෝම ඕපන් වෙනවා. සෙටින් එක ඔටෝම ඕපන් වෙලා මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට අපිට බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට ටික් එකක් දාලා ඔන්න ෆෝන් එකෙන් ඇක්සස් එක ඉල්ලනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඔයාගේ ෆෝන් එකේ ඔයා ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න යද්දී ෆෝන් එකකින් allow කියලා පර්මිෂන් එකක් දෙන්න වෙනවා. දැන් ඔයා හිතුවද මේ allow කියලා ඒවට පර්මිෂන් එකක් දෙන්න ඉන්නේ කියලා? ඒ allow කියලා දෙන්න ඉන්නේ ඔයාගේ පොඩ්ඩක් කියවුවොත් එහෙම අපිට බලන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේ ගැලරියට allow ඉල්ලනවා. ඔයාගේ ෆෝන් එකේ contact list එකට allow ඉල්ලනවා. ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස්, වීඩියෝස්, ඩොකියුමන්ට්ස් මෙන්න මේවට මේ ඇප්ලිකේෂන් වලින් ඇක්සස් එක ඉල්ලනවා. ඉතින් මෙන්න මෙහෙම allow ක්ලික් කරොත් විතරයි ඔයාගේ ෆෝන් එකෙන් මේ ඇප්ලිකේෂන් එක යූස් කිරීමේ හැකියාව තියෙන්නේ කියලා මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙන්ම ඔයාට කියනවා. ඔයා මේවට allow දුන්නේ නැත්තම් එහෙම නැත්නම් ඔයා මේවට පර්මිෂන් දුන්නේ නැත්නම් මේ ඇප්ලිකේෂන් එක ඔයාලට කිසිසේත්ම යූස් කරන්න බැරි වෙන්න තමයි ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරලා තියෙන්නේ. ඊට අමතරව අපිට කියනවා මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මෙහෙම ෆ්‍රී ඔයාලට සිකියුරිටි එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙහෙම විවිධ ඇඩ්වර්ටයිස්මන්ට් වලින් ඔයාලට බ්‍රවුසර් එකක් යූස් කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් එහෙම මෙන්න මේවා ඉන්නේ නිකන් ෆේක් බොරු ස්කෑම් වගේ තමයි මෙන්න මේවා ඉන්නේ. ඔයා මේවා ඉන්ස්ටෝල් කරලා ෆෝන් එකේ යූස් කරන්න ගද්දී ඔයාගේ ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙන්න තරම් සමහරුන්ගේ ෆෝන් ඉක්මනට සවුත් වෙනවා, සිස්ටම් එක විනාශ වෙනවා. ඉතින් ඒ වගේම දැන් ඔයා අර වගේ ලව් දෙනවා නම් ඔයා ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරනවා නම් ඔයා විශේෂයෙන් ගර්ල් කෙනෙක් නම් ඔයා account වගේ දේවල් ෆෝන් එකේ තියන් ඉන්න කෙනෙක් නම් ඔයාට privacy එකක් ලොකුවට ඔයා privacy එක ගැන හිතන කෙනෙක් නම් ඔයාට ලොකු අවධානමක් තියෙනවා. ඉතින් මම කියන්නේ ඔයාලට දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමයි ඉදිරියටවත් ඉස්සරහටවත් මේ වගේ දේවල් කරන්න යන්න එපා. ඔයාට විවිධ දේවල් එන්න පුළුවන්. ඒක WhatsApp එක හරහා ඔයාට මැසේජ් එකකින් එන්න පුළුවන්. මෙන්න මෙහෙම links ක්ලික් කරගන්න මෙන්න මෙහෙම එන්න පුළුවන්. දෙන්න තියෙන ලොකුම ඇඩ්වයිස් එක තමයි මට ඔයාලා මගේ viewers-ලා මගේ YouTube videos බලන විදිහට ලොකුම ඇඩ්වයිස් එක තමයි කවදාකවත් ඔයාට මෙන්න මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් ආවට මේ වගේ ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරගන්න ආවට කවදාවත් මේ වගේ ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරගන්න යන්න එපා. මොකද ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් වලට එහෙම නැත්නම් අපි කොටිම ගියොත් ෆොටෝස් ලීක් වෙන්න හැකියාව තියෙනවා. ඔයාගේ ප්‍රයිවසි එකට අදාළ වීඩියෝස් තවත් කෙනෙක්ගේ අතට යන්න පුළුවන්. මෙන්න මේ දේවල් අර තමන් විසින්ම තමන්ටම වල කපා ගන්නවා වගේ වැඩක් තමයි. ඔයා ඔය ස්මාර්ට් ෆෝන් එක අතේ තියන් ඉද්දී ඔයා ප්‍රයිවසි එක ගැන ගොඩක්ම හිතන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා මෙන්න මේ කරුණු දැනගත යුතුමයි. මං හිතනවා අද වීඩියෝ එක ගොඩක් අයට වැදගත් වෙන්න ඇති කියලා. මේවා අහලා එක කණෙන් අහලා අනිත් කණෙන් පිට කරන්නේ නැතුව පොඩ්ඩක් ඔයා හිතන්න මම මේ කිව්ව දේවල් මොනවද? ඔයා ස්මාර්ට් ෆෝන් එක යූස් කරද්දී අනිවාර්යෙන් මෙන්න මේ කරුණු ගැන ඔයා සැලකිලිමත් විය යුතුමයි. ඒකින්ද තමයි ඔයාලව දැනුවත් කරේ. ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න අවශ්‍යයි කියලා හිතනවා නම් මගේ යාළුවෝ හැමෝම කිසිදු මුදලක් යන්නේ channel එක subscribe කරගන්න. අද වීඩියෝ දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලා වෙනුවම comment section එක තියෙනවා. කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යෙන් ඔයාගේ WhatsApp list එකේ contact list එකේ status පාරක් දාලා යාළුවන්ටත් වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ එකකින් හම්බෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. අනිවාර්යෙන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.